රයිට් පුතේ, ආයුබෝවන් සියලුම දරුවන්ට. ඔන්න ළමයි 2024 සාමාන්‍ය පෙළ විභාගයේ පෙරදිග සංගීතය අනුමාන වශයෙන් තමයි මේ කෙටි වීඩියෝ එක පුතේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට පුතේ channel එක subscribe කරලා තියාගන්න. මොකද පුතේ ප්‍රශ්න පත්‍ර ලයිව් ක්ලාසස් දිගටම පුතේ ඔයා වෙනුවෙන් එක්සෑම් ඩේ එක වෙනකම්ම කරනවා. ඒ නිසා ඔයාට ලොකු වැඩක් කරගන්න පුළුවන් channel එකේ. රයිට් පුතේ ඔයා විශේෂයෙන් අපි අනුමාන ප්‍රශ්න පත්‍ර හදලා තියෙනවා ළමයි පෙරදිග සංගීතය ඇතුළු විෂයන් 8ක් සඳහා. එතකොට අවශ්‍ය දරුවන්ට පුළුවන් ප්‍රශ්න පත්‍ර ටිකත් ගන්න. රයිට් ඉතින් එහෙම අවශ්‍ය දරුවන්ට පුළුවන් 075 6300 784 නම්බර් එකට මැසේජ් එක සෙන්ඩ් කරන්න. රයිට් අපි බලමු ළමයි පෙරදිග සංගීතය අනුමාන වශයෙන් අපිට මේ පාර දෙන්න පුළුවන් මොනවද කියලා. රයිට් එතකොට පුතේ විශේෂයෙන් පුතේ අපි ගත්තොත් මේ පාර අනිවාර්යෙන් පුතේ දන්නවා එක්සෑම් එක අනිවාර්යෙන් පුතේ රාගයක් සම්බන්ධයෙන් අහනවා. එතකොට රාග පහ ගැන පුතේ හොඳ අවධානයක් තියෙන්න ඕන. රාග පහ ගැන සම්පූර්ණයෙන් රාග පහේ සර්ගම් ගීත, මධ්‍ය ලය ගීත, ලක්ෂණ ගීත හොඳට බලාගෙන යන්න. පද ප්‍රස්තාර කරන්න හොඳට බලාගෙන යන්න. හොඳට ලෑස්ති වෙලා යන්න. රාග පහම හොඳට අරගෙන ෂෝට් නෝට් එක ගහගෙන බලාගෙන යන්න. රයිට් එතකොට වැඩේ කොට දාගන්න පුළුවන්. නව නාට්‍ය ගීත බලා ගන්න හොඳට. විශේෂයෙන් පුතේ නව නාට්‍ය ගීත දීලා අහනවා මේ ගීතයේ රචකයා කවුද? මේ ගීතය පද රචනය කරේ කවුද? මේ ගීතයට ගීත අනුසැපයෝ කවුද? මේ ගීතයේ ගායකයා කවුද? අහන්න පුළුවන්. නව නාට්‍ය ගීත හොඳට බලාගෙන යන්න පුතේ. රාග ගත්තොත් පුතේ බිලාවල්, කාෆි, යමන්, භූපාලි, භෛරවි රාග පහේම පුතේ සර්ගම් ගීත, ලක්ෂණ ගීත, මධ්‍ය ලය ගීත හොඳට බලාගෙන යන්න. ඊළඟ ළමයි නූර්ති රංග සම්ප්‍රදාය ලක්ෂණ මොනවද? කෝලම් රංග සම්ප්‍රදාය ලක්ෂණ, නාඩගම් වල ලක්ෂණ මොනවද? හොඳට බලාගෙන යන්න. රයිට්. පෙරදිග අපරදිග සංගීතඥයෝ ගැන හොඳට පුතේ බලාගෙන යන්න. තේරුණාද? කපිරිඤ්ඤ සංගීතය පිළිබඳව හොඳට බලාගෙන යන්න පුතේ. සංගීත භාණ්ඩ වර්ගීකරණ ගැන බලාගෙන යන්න පුතේ. චිත්‍රපට සංගීත ගීත මොනවද කියලා බලාගෙන යන්න. චිත්‍රපට ගීත. බටහිර සංගීතය ගත්තොත් පුතේ අපරදිග සහ පෙරදිග ක්‍රම දෙකටම ස්වර ප්‍රස්තාර කිරීම පිළිබඳව හොඳට බලාගෙන යන්න. ස්කේල්ස් කෝඩ්ස් ගැන හොඳට බලාගෙන යන්න. සංගීත භාණ්ඩ ගත්තොත් පුතේ විශේෂයෙන් වයලීනය සහ ගිටාරය බලාගෙන යන්න විශේෂයෙන් මොකද අපිට කොටස් නම් කරලා ඒ සම්බන්ධ ප්‍රශ්න අහන්න පුළුවන්. නාදයේ ත්‍රිවිධ ගුණ ගැන හොඳට පුතේ බලාගෙන යන්න. ග්‍රැමෆෝන් තැටිවිය ගැන බලාගෙන යන්න. රයිට් ස්පෙෂලි පුතේ මේ ටික ගැන හොඳට බලාගෙන යන්න. ඊට අමතරව පුතේ ඔයාලට අවශ්‍ය නම් අපේ අනුමාන පේපර්ස් ටික ගන්නත් පුළුවන්. රයිට් එහෙනම් පුතේ විශේෂයෙන් ඔය ටික බලාගෙන යන්න.